विपक्ष नायक जंगम सेवे दिवलपिटिय कोटदिनियाव प्रदेशेदी विपक्ष नायक सजित प्रेमदास महतागे प्रधानत्वेन पेवैत्तुना एहिदी विपक्ष नायकवरया दियगंपल बोधिमलु विहारे विहाराधिपति पूज्यपाद बलन्कोट आर्यसार नाहिमियन बेहदक आशीर्वाद लबा गत्ता यहपत् राज्य पालने उद्देशा तिबुनु प्रजातंत्रवादी आयतन एवाए बलय अद फलुद्वेला ඒ වගේම දේශපාලන දඩය අද රටේ රජයේ ක්‍රියාත්මක කරන සුපුරුදු ක්‍රියාවලියන් බවට පත් වෙලා මාධ්‍ය නිදහසට තර්ජන එල්ල වෙනවා සමාජ මාධ්‍ය ජාලාවලට නිර්දේ ලෙස පහර ගැසීම් සිදු වෙනවා ඇඟිලි ගැසීම් සිදු වෙනවා රටක් හැටියට අපි නැවතත් වරක් හිතන්නට ඕන රට තුල තිබෙන නිදහස අපි තහවුරු කරගෙන තිබෙනවා ඔව් අපි සතුටු වෙනවා විදේශීය ආක්‍රමණික බලවේගවලට යටත් වුණු රටක් නොවේ ශ්‍රී ලංකාව ඒ නිදහස අපි ලබා ගන්න නමුත් අද රට ඇතුළත අභ්‍යන්තර අධිරාජ්‍යවාදී බලවේගයක් නිර්මාණය වෙනවා. නිදහස සමරන මේ අවස්ථා රට අභ්‍යන්තරේ සැබෑ දේශපාලන නිදහසක් තිබෙනවා. අපි හැමෝම දන්නවා මේ රටේ ත්‍රස්තවාදීන්ගෙන් රට මුදවා ගන්නා සටනේදී අපේ ෆීල්ඩ් මාෂල් තුමාගේ නායකත්වයෙන් 30 වසරක යුද සාපය අවසන් කරා. ඒ නිදහසත් අපි ලබා ගත්තා. නමුත් අවසානයේ රටේ නිදහස කොච්චර පළුදු වෙලා තිබෙනවද කිව්වොත් රට වේරගත්තු ඒ නායකයාටත් සිද්ධ වුණා හිරගෙදර ජම්පර් එක ඇඟේ දාගෙන දැන් අද දවසේ මොකද්ද වෙන්නේ අද දවසේ විවිධ ක්‍රමවේද විවිධ උපක්‍රම හරහා අපේ රටේ නායක කාරකාදීන්ගේ දේශපාලන නිදහස පළුදු කරන්නට හදන ඒ අයගේ ප්‍රජා අයිතියට මරු පහරක් එල්ල කිරීමේ පිමුරුපත් සැකසෙමින් පවතින දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න वीडियो गाने मूल्य में देने का न मैं मस्ती नो क्लिक करना।